අදත් ඉතාමත් ආදරයෙන් ඉංග්‍රීසි with සමන්ස YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අදත් වෙනද වගේම ඉතාමත් වටිනා ලස්සන පාඩමකුයි ඔබට අරගෙන ඉන්නේ. ඒ තමයි be verbs. ඉතින් මීට කලින් පාඩම් ඔබට නරඹන්නට නොහැකි වුණා නම් අදම English with සමන්ස YouTube channel එකට subscribe කරන්න. ඔබගේ comments පහලින් සඳහන් කරන්න. ඉතින් අද තරමක් වැසිබර දවසක්, ගොරෝන දවසක්. ඒ නමුත් මා ඔබට මේ පාඩම අරගෙන එනවා අනිවාර්යයෙන්ම. එහෙනම් අද be verbs තමයි කතා කරන්නට යන්නේ. ඔබට be verb ප්‍රශ්නයක්ද? ප්‍රශ්නයක් නම් විසඳුම අදම ඔබට ලබා ගන්නට පුළුවන්. කොහොමද අපි මේ be verbs භාවිතා කරන්නේ? නම් be verbs කියලා කියන්නේ වර්තමාන කාලයේදී am, is, are කියන තුන් දෙනාට. අතීත කාලයේදී was, were කියන දෙදෙනා තමයි be verbs විදිහට භාවිත කරන්නේ. අනාගත කාලෙදී will, be සහ shall be කියන දෙදෙනා තමයි භාවිත කරන්නේ. මේ පමණක් නොවේ. තවත් present participle ආකාරයේ, past participle ආකාරයේ තව තිබෙනවා. ඉදිරි පාඩම් වලදී ඔබට මේ පිළිබඳව මා අලුත්ම වීඩියෝ අරගෙන එනවා. එතෙක් අපි මේ මූලික වශයෙන් අපි භාවිතාවට ගන්න මේ වර්තමාන කාල, අතීත කාල, අනාගත කාල කියන මේ කාල තුනට අයත් be verbs පිළිබඳව සාකච්ඡා කරමු. ඉතින් අද පාඩමේදී ඔබට නිතර දෙවිලි ඕන වෙන වර්තමාන කාලයේදී භාවිතා වෙන am, is, are කියන වචන තුන තමයි අපි අද ඉගෙන ගන්නට යන්නේ. එසේනම් අපි am, is, are කියන්නේ වර්තමාන කාලෙදී present tense වලදී භාවිතා කරන be verbs තුන. එමනම් මම මේ වාක්‍ය හදන හැටි ඉතාම පැහැදිලිව එකතු කිරීම සහිතව තමයි අද ඔබට උගන්වන්නේ. මේ S කියලා කියන්නේ මොකද්ද? S කියලා කියන්නේ subject. subject කියලා කියන්නේ අපි හැමෝම දන්නවා මොනවද pronouns කියන්නේ කියලා. pronouns වල ආකාර ගණනාවක් තියෙනවා. එයින් මුල් ස්වරූපේ තමයි I, we, you, they, she, he, it. මෙන්න මේ pronouns ටික අපට මේ am, is, are කියන තිදෙනා අතරේ ලස්සනට බෙදලා ඒවා එන ආකාරය පිළිබඳව ඉගෙන ගන්නට පුළුවන්. එහෙමනම් I කියන pronoun එක එහෙම නැත්නම් අපිට subject එක කියලා කියන්නත් පුළුවන්. මේ subject එක දාන්නේ am කියන වචනයත් එක්ක පමණයි. ඒ වගේම is කියන වචනයත් එක්ක එන්නේ she, he, it. එහෙම නැත්නම් අපි ඒක වචන singular subject තමයි is එක්ක එන්නේ. ඒ වගේම are එක්ක එන්නේ මොනවද? are එක්ක එන්නේ එහෙමනම් බහුවචන. we, you, they ඇතුළු සියලු බහුවචන එන්නේ are කියන වචනයත් සමග. එහෙමනම් වාක්‍යයක් නිර්මාණය කරනකොට subject, am, is, are, adjective. adjective කියන්නේ නාම විශේෂණ පදය. නාම පදයට පෙර ආතෝ යෙදෙන වචනය. නම් adjective, noun. ඒ වගේම නාම පදය. විශේෂයෙන් මතක තියාගන්න. අපට විශේෂණ පදයක් පමණක් යොදලත් මේ වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. ඒ පමණක් නෙමෙයි. උමනම් නාම පදයකුත් මේ වාක්‍ය වල යොදන්න පුළුවන්. මම මුලින්ම සඳහන් කරලා තියෙනවා I am tall. I am tall. මම උසයි. මේ ස්ථානයේදී භාවිතා කරලා තිබෙන්නේ tall කියන adjective එක. එහෙම නැත්නම් නාම විශේෂණ පදය. She is pretty. ඇය හුරුබුටි. ඇය හුරුබුටි. She is pretty. They are clever. අපට මේ වගේ ඕන තරම් වාක්‍ය හදන්න පුළුවන්. He is fat. නිමල් and සරතා clever. අපිට මේ විදිහට ඕන තරම් වාක්‍ය හදන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි නාම පදයක් දාලා කොහොමද මේ වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා බලමු. He is a good boy. He is a good boy. කියන ආටිකල් එක යොදලා තිනවා. boy කියන නාම පදය singular විදිහට යොදලා තියෙනවා. එහෙම නැත්නම් ඒක වචන විදිහට යොදලා තිබෙනවා. නිමල් is a fast runner. නිමල් වේගින් දුවන කෙනෙක්. Mother and father are teachers. අම්මා සහ තාත්තා ගුරුවරු. Mother and father are teachers. Ruan and Sarat are doctors. අපිට මේ විදිහට මේ ඇත යන අර්ථ වාක්‍ය ඕනෑ තරම් ප්‍රමාණයක් subject, am, is, are, adjective, noun කියන ආකාරයෙන් ඉතාම පහසුවෙන් හදා ගන්නට පුළුවන්. ඒ වගේම දැන් අපි බලමු මේ am, is, are නැත යන අර්ථයේදී එහෙම නැත්නම් negative form විදිහට කොහොමද භාවිතා කරන්නේ කියලා. අපි කොහොමද am, is, are, not සමග වාක්‍ය හදාගන්නේ? එහෙනම් අර පෙර අපි ලියු ආකාරයට am, is, are, not යොදනවා. subject, am, is, are, not, adjective, noun. am not අපි සාමාන්‍යයෙන් කෙටි කරන්නේ නැහැ.
නමුත් is not isn't කියලා are not aren't කියලා අපට කෙටි කරන්න පුළුවන්. I am not a driver. ඔබට අවැසි නම් I am කියන එක I'm කියලා කෙටි කරන්නටත් පුළුවන්කම තිබෙනවා. She is not a nurse. ඇය හෙදියක් නෙමෙයි. Ruwan and Kamal aren't farmers. Ruwan සහ Kamal ගොවියෝ නෙමෙයි. Mother and father aren't farmers. අම්මයි තාත්තයි ගොවියෝ නෙමෙයි. Ruwani and Amali are not doctors. ඒ වගේම අපට පුළුවන් am.is.are කියන වචන තුන එහෙම නැත්නම් be verbs වාක්‍යයේ මුලින් ඉඳලා ප්‍රශ්නාර්ථයක් හදාගන්න. Am.is.are subject adjective noun. Is Nimal a doctor? නිමල් වෛද්‍යවරයෙක්ද? අපිට අහන්න පුළුවන්. Are they teachers? ඔවුන් ගුරුවරුද? Is Ruwan a driver? Ruwan රියදුරෙක්ද? Are you a teacher? ඔයා ගුරුවරයෙක්ද? Are you good friends? ඔයාලා හොඳ යාළුවෝද? මේ ආකාරයටත් ඉතාම පහසුවෙන් ඔබට ලස්සන වාක්‍ය හදන්නට පුළුවන්. ඒ වගේම මේ නැති යන අර්ථයේදී භාවිත කරන්නටත් පුළුවන්. isn't aren't දාලා. තමන්ගෙන් වැඩිපුර ප්‍රශ්න අහන්නේ නැහැ. නමුත් අපිට භාවිත කරන්නට පුළුවන්. aren't they poor people? කොහොමද අපි වාක්‍ය හදලා තින්නේ? isn't aren't කියන වචන දෙකෙන් එකක් මුලට අරගෙන subject adjective noun. isn't he a doctor? ඔහු වෛද්‍යවරයෙක් නෙමෙයිද? aren't they good friends? ඔවුන් හොඳ යාළුවෝ නෙමෙයිද? am I not a doctor? මම වෛද්‍යවරයෙක් නෙමෙයිද? අපිට ඒ වගේ තමන්ගෙන් ප්‍රශ්න අහන්නේ කලාතුරකින් නමුත් අපිට ඒවා භාවිත කරන්නට අවශ්‍ය නම් පුළුවන්. එhmenan අද ඔබට පාඩම් පැහැදිලි ඇති කියලා විශ්වාස කරනවා. ඔබට ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම අමතක නොකර subscribe කරන්න. දිනපතා එකතු කරන මේ වගේ කෙටි පාඩම් වලින් ඔබට වැඩි දවසක් යන්නට කලින් සම්පූර්ණ පාඨමාලාවේ වැඩි කොටසක් ආවරණය කරන්නටයි මම බලාපොරොත්තු වෙන්නේ. එhmenan ඔබ මේ පාඩම් එදිනෙදා භාවිතා කරන්න, නිතර ශ්‍රවණය කරන්න, මේ ආකාරයට නව වාක්‍ය නිර්මාණය කරමින් ඔබේ දැනුම වර්ධනය කරගන්න. එහෙනම් ඔබට ජය වේවා.